ප්‍රශ්නාර්ථනේ තමයි ඊළඟට තිබෙන්නේ ශ්‍රී මధుරකන් ලලිත කලායතනයේ පාසල් මාවතේදම දුත්තල මම හිතන්නේ පෙරහැරකල තවත් සුවිශේෂී නර්තනයක් තමයි ප්‍රශ්නාර්ථනේ විමල් මේ ගැන කතා කළා අපේ රටේ ආධුනිකෝ අපේ රටේ සෞද අභිමානයේ කියාපාන්නා වූ අපේ ශාස්ත්‍රීයත්වයේ කියාපාන්නා වූ දේශීය නර්තනය තමයි විශ්වනර්තනය ඉවරට නර්තන සම්ප්‍රදායේ ප්‍රධානම අඳුම් කට්ටලේ තමයි විස් කට්ටලය ස්පර්ශ කරන්නටවත් කාන්තාවකට වරම් නෑදලන්ජි ඒ තරම්ම මේ අභිමානයක් ගෞරවයක් මේ විස් කට්ටලයට දක්වනවා අතේ රජතුමන් පෙරට කරගෙන තමයි මේ විස්තරණය ගමන් ගත්තේ ප්‍රභූවරුන් ඉදිරියේ විස්තරණය ගමන් ගත්තා විස්තරණයේදී විශේෂයෙන් අද